මම DPD Padmakanthi. මම පීඩුවත්තේ කැලණිවැලි සමාගමේ අවුරුදු 38ක සේවා කාලයක් වතු ප්‍රජාවේ ප්‍රජා සෞඛ්‍යය නංවා දන්න බොහොම කැපවීමෙන් වැඩ කරන කෙනෙක්. මම 2007 අවුරුද්දේ වතුකරේ හොඳම පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනියට ජාතික මට්ටමේ සම්මාන සහතික ලබාගෙන මම ඉන්දියාවේ චාරිකාවකටත් සහභාගි වුණා. එතෙන්දිනුත් මම මගේ දැනුම ඒගොල්ලන්ට ලබා දෙන්න මට ලොකු ශක්තියක් වුණා. ඒ වගේම 2019 අවුරුද්දේ බර අඩු දරුවන්ගේ බර නංවාලන්න මැදිහත් වීම මං කොහොමද කරේ කියන එක ගැන මං ප්‍රසන්ටේෂන් එකක් ඉදිරිපත් කරා. ඒකෙන් මම දකුණු ආසියාවේ දෙවෙනි ස්ථානයට පත් වුණා. ඇත්තටම මම දකින්නේ මට මේ සියලුම දේවල් ලැබිලා තියෙන්නේ මේ කම්පැනි එකේ තියෙන සපෝට් එක නිසා. මං මෙතෙන්දින් ගොඩාක් සතුටට පත් වෙනවා. මගේ රාජකාරි දිවිය බිම් මට්ටම දක්වා මගේ සේවාදායකයන්ට ලබා දීමට වතු කළමනාකාරීත්වය සහ මගේ කම්පැනි එක මට ලොකු අවස්ථාවක් ලබා දීලා තියෙනවා. මං වැඩියෙන්ම වතුකරේ තියෙන මාතෘ හා ළමා සෞඛ්‍ය ගැන මැදිහත් වීම සිද්ධ කරනකොට සියලුම සායන ටික මගේ සේවා ස්ථානයේම ලබා දෙන්න මට පුළුවන් වෙලා තියෙනවා. ඒත් එක්කම උපතේ සිට මරණාන්තය දක්වාම අවශ්‍ය කරන සංරක්ෂණ කටයුතු මා විසින් සපයා දීමට මගේ සේවාදායකයන්ට මට පුළුවන්කම ලැබිලා තියෙනවා. මම හිතන්නේ මට මේ සියලුම අවස්ථා හම්බෙලා තියෙන්නේ මෙවැනි සමාගමක මම සේවය සපයන නිසා. ඇත්තටම මම මෙම ආයතනයට ස්තුතිවන්ත වෙනවා මට මේ වාගේ සේවාවක් ලබා දීමට අවස්ථාවක් ලැබීම සම්බන්ධව. ස්තුතියි.